අපේ රටේ ඌණ භාවිත පළතුරු. පළතුරක් වගේම තමයි ඒ වගේ ඖෂධීය වටිනාකමකුත් තිබෙනවා. මේ පළතුරු ආශ්‍රිතව සිදු කර ඇති නව නිර්මාණ බලන්න චට්නි වර්ග. දැනට මම රත්මලාන වෘත්ති තාක්ෂණ විශ්වවිද්‍යාලයේ කෘෂි හා ආහාර තාක්ෂණ අධ්‍යනාංශයේ තෙවන වසර අධ්‍යාපනය ලබනවා. ඉතින් මේ නිෂ්පාදන මේ විදිහට අලුත් අදහසක් ඇති වෙන්න අපිට මූලික හේතු කිහිපයක් වුණා. අපිට විශ්වවිද්‍යාලයේදී ලැබෙනවා විවිධ පරීක්ෂණ කරන්න අලුත් නිෂ්පාදන කරන්න අලුත් දේවල් කරන්න අපිට අවස්ථාවක් ලැබෙනවා. ඒ වෙලාවේදී අපි අපේ මාකට් එකේ වෙළඳපොළ තුල තියෙන නිෂ්පාදන ගැන අපි හොයලා බලනවා. දැනට වෙළඳපොළට ඉදිරිපත් වෙලා තියෙන නිෂ්පාදන මොනවාද? අපිට ප්‍රාදේශීය වශයෙන් සීමා වෙලා තියෙන නිෂ්පාදන මොනවාද? ඒ වගේ නිෂ්පාදන අපි හොයලා බලනවා. ඉතින් ඒ විදිහට හොයලා බලලා අපි කියන්නේ අපි අධ්‍යයනය කරලා ලබාගත්ත ඒ කියන්නේ තොරතුරුත් එක්ක අපි පොඩි සාරාංශයක් එක බැලුවා මොනවද මේ පළතුරු කියලා. දැනට ලංකාවේ ඌණ භාවිත පළතුරු වලට මේ වන විට නිසියාකාර තිරසාර ලෙස වටිනකමක් ලැබිලා නැහැ. ඉතින් හිතුවා කොහොමද මේ පළතුරු වලට වටිනකමක් ලබා දෙන්න අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ නිසා අපි දන්න ඉගෙන ගන්න ආහාර තාක්ෂණයත් එක්ක අපි බැලුවා කොහොමද මේ ආහාර සැකසුම් තාක්ෂණ ක්‍රම භාවිතා කරලා මේ ආහාර පරිරක්ෂණය කරලා මේ ඌණ භාවිත පළතුරු වලට වටිනකමක් ලබා දෙන්න කියලා. අපි තෝරගත්තේ කියන්නේ ඌණ භාවිත පළතුරු ඉවැළුවන් පස්සේ අතික්කා, ලාවලු, ගොරකා, කටුවනෝද, දිවුල් මේ වගේ පළතුරු ප්‍රාදේශීය වශයෙන් නැත්තම් ශෘතුමය කියන්නේ වාරයේ හරි අවාරයකට හරි එකෙන් සීමා වෙලා තියෙන පළතුරු නිතර කෙනෙක්ට පරිභෝජනය කරන්න නොලැබෙන පළතුරු ඒ පළතුරු කොහොමද වටිනකමක් එකතු කරන්නේ කියලා බැලුවා. ලංකාවේ තියෙන මේ අතික්ක පළතුර ගංගා ආශ්‍රිතව වැඩෙන්නේ ඇලදොල ගංගා ආශ්‍රිතව වැඩෙන කාලයකට විතරක් තියෙන පළතුරක්. ඉතින් මේ පළතුර අපිට මේ විදියට චට්නි විදියට පරිරක්ෂණය කරලා ආහාරයට ගන්න පුළුවන්. අපිට ඒ වගේ හැකියාවක් තියෙනවා. මේ අත්තික පළතුර ගොඩක්ම අපේ දේශීය හෙළ ආයුර්වේද වෛද්‍ය විද්‍යාවෙන් ඉදිරි තිරසාර ලෙස භාවිතා කරනවා. අත්තික ගහේ තියෙන කොළ, ගෙඩි, පොතු ඒ හැම දෙයක්ම ඉතින් මේ පළතුරෙන් අපි චට්නි විදියට මේ නිෂ්පාදනය හඳුන්වලා දෙනවා. මේ නිෂ්පාදනයත් එක්ක අපේ බෝවනවල ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙන්න මේ නිෂ්පාදන අපිට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මම අලුත් තව නිෂ්පාදනයක් හඳුන්වලා දුන්නා. අපි නිෂ්පාදන අවුරුද්ද කාලයක් වෙනවා දැන් මේ නිෂ්පාදනය හඳුන්වලා දීලා මේ රසම්පෙයා ප්‍රීන් ප්ලස් මිශ්‍රණය මිලි මේ අම්ද්‍රව්‍ය එකතු කරලා අපි එදා වේ කියන්නේ අර අලුත් ෆ්‍රෙෂ් නැවුම් විදියට උණු වතුර දාලා කියන්නේ තඹල අපි ආහාරයට ගන්නවා. ඉතින් මේ නිෂ්පාදනයේට ශ්‍රී ලංකේ නවනිපෙම් කොමිසම් මගින් ඇගීමක් ලැබුණා දේශීය අම්ද්‍රව්‍ය භාවිතයෙන් කරපු මේ නිෂ්පාදනයට. අගේ එකතු කිරීමකින් මේ වගේ රසය, පැහැය, ගුණය කල්තබා ගැනීමේ හැකියාව මේවා වැඩි දියුණු කරලා. ඉතින් අපේ ඌණ භාවිත පළතුරු වලට හොඳ අගයක් ලැබෙනවා. ලාවලු කියන පළතුරු අපි හඳුන්වලා ගත්තොත් මේ පළතුර ගොඩක්ම අපිට අද ලංකාවෙන් භාවිතාවෙන් කියන ඈත් වෙලා යන පළතුරක්. ගොඩක් හයි ප්‍රෝටීන් තියෙන දෙයක්, විටමින් ඛනිජ ලවණ ගොඩක් තියෙන දෙයක්. කටුවනෝදත් ඒ වගේ පළතුරක්. කටුවනෝද කියන්නේ ලංකාවේ කාලයක් වුණ ගෙඩි නැත්තම් භාවිතයට ගන්න අකමැති වෙච්ච පළතුරක්. දැන් මේ කාලයේ වෙද්දි ගොඩක්ම අය කටුවනෝද පළතුර ගැන වැඩි දැනුමක් දැනුවත් වෙලා තියෙනවා. ඒකේ තියෙන පෝෂණ ගුණ මොන වගේ දේවල්ට භාවිතා කරන්න කියලා චට්නි විදියට කටුවනෝද පළතුරත් අපි හඳුන්වලා දෙනවා. මේ තියෙන්නේ අපි මම විශ්වවිද්‍යාලයේ පළවෙනි වටසනේ කරපු පළවෙනි නිෂ්පාදනයේ පර්සියා නියුටි ප්ලස් ප්ලාමික්ෂය එක අලිගිරකර සීඩ් එකට නැත්නම් ඒ ඇට බීජයට අපි වටිනකමක් ලබා දෙන්නේ. ඒත් ලංකාවේ විතරයි මේ වටිනකම ලැබෙන්නේ නැත්තේ. නමුත් අපි හිතුව කොහොමද මේ පළතුරට වටිනකමක් ලබා දෙන්නේ? ඒ නිසා අපි ඩිහයිඩ්‍රේෂන් නැත්නම් ඒ විදිහට කරලා අපි ප්ලාමික්ෂය එකක් හැදුවා. මේ පිටි මිශ්‍රණයෙන් අපිට අලිගිට පෙර වලින් කේක්, බිස්කට් ඒ වගේ බේකරි නිෂ්පාදන ආශ්‍රිතව නිෂ්පාදන කරන්න මේ පිටි මිශ්‍රණය යොදා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ අලිගිරපර සීඩ් භාවිතයෙන් රසවත් තේ පානයක් හදා ගන්නත් පුළුවන්. ගොඩක්ම සීඩ් එකේ අපිට අත්‍යවශ්‍ය වෙන ඇමයිනෝ අම්ල ඇසිඩ් ඒ වර්ග තුනම තියෙනවා. ඉතින් එහිම පළතුරක් අපේ ගෙවල් ගෙදරටම ගෙනල්ලා වටිනකමක් නොදී අපතේ යවන්න නැතුව අපිට නිතරම කෙනර ප්‍රයෝජනක් විදියට භාවිතා කරන්න ගන්න පුළුවන්. රසකාරක වර්ණකාරක අඩංගු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ නිෂ්පාදනයේ ගොඩක් හොඳ ෆ්ලේවර් එකක්, හොඳ කලර් එකක් අඩංගු වෙලා තියෙනවා.